20:25 11:26 දින ලංකාවට අතුරු දිනයක්. මන්ද සාමකාමීව තිබූ සියලු දේ රුදුරු වුණා. මනරම්ව ගලා ගිය ගංගා ඇළදොළ සියල්ල රුදුරු වී මිනිසුන්ගේ සිහින ජීවිත ජලයත් සමගම රැගෙන ගියා. බලාපොරොත්තු නොවූ ලෙස මේ සියල්ල ඇස් ඉදිරිපිට විනාශ වුණා. මෙම අයහපත් කාලගුණ තත්ත්වය නිසා රටේ මිනිසුන් මේ අවස්ථාවේදී ඉතාමත් අසරණ තත්ත්වයකට පත් වෙලා ඉන්නවා. ඒ වගේම ඔවුන්ට ඔවුන්ව පමණක්ම ඉතිරි කර අන් සියල්ලම මේ ගංවතුර රකුසා විසින් රැගෙන ගොස් හමාරයි. එමෙන්ම කාලගුණයේ කැළඹීම නිසා බොහෝ දෙනා අවතැන්ව අසරණ වී තවමත් සිටිනවා. ඉතින් මිනු බුරුලපිටිය මහා විද්‍යාලයේ බුරුලපිටියානුවන් ඔවුන්ට අවැසි කාලයේ ඔවුන්ට ශක්තියක් වීමට නිතැතින්ම ක්‍රියා කරනු ඇත. ඒ අනුව ආහාර ද්‍රව්‍ය, පාසල් උපකරණ හා සනීපාරක්ෂක ද්‍රව්‍ය එකතු කර බෙදා හැරීමේ වැඩසටහනක් සංවිධානය කර තිබෙන අතර ඒ කටයුත්තට ඔබත් හැකි පමණින් දායක වන්න. ඔබ විසින් ඒ ලබා දෙන ද්‍රව්‍ය අපට මහා ශක්තියකි. ඒ අනුව 20:25 12 වන මස 5 වන සිකුරාදා දින උදෑසන 8 සිට සවස 4 දක්වාත් 20:25 12 වන මස 6 වන සෙනසුරාදා දින උදෑසන 8 සිට සවස 2 දක්වාත් මිනු බුරුලපිටිය මහා විද්‍යාලය පරිසරයේදී මෙම කටයුත්ත සිදු කරනු අතර ඔබත් හැකි පමණින් සහයෝගය ලබා දෙන්න.